හෙලෝ අද වීඩියෝ එකකින් අපි කතා කරමු ගොඩක් වටින කෑල්ලක් variables සහ data types ගැන අපි කතා කරමු right. එතකොට අපි කලින් වීඩියෝ එකකින් අපි printf function එක ගැන කතා කරා. එතකොට අපිට ඊට පස්සේ තව වැදගත් තියෙන scanf function එක. ඒකත් අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකකින් වගේ. එතකොට අපි මේ වීඩියෝ එකේ කතා කරමු data types and variables ගැන. variable කියන්නේ මොකක්ද? එතකොට data types කියන්නේ මොනවද? right. එතකොට මම අපේ dev c++ application එක open කරන් ඉන්නේ. එතකොට මම මෙතනින් new file එකක් ගන්නවා, new ගිහලා source file දෙනවා. හරි. එතකොට මේක මෙහෙම මුල් ටික අර කොහොමත් එහෙම අපි කලින් වීඩියෝ එක කතා කරා වගේ include stdio.h stdio.h කියන්නේ මොකක්ද කියලා ඔයාලට කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා. ඒ standard input output header file එක දැනට ගොඩක් ඒක ගොඩක් deep ගන්න ඕන දෙයක් නෙමෙයි. අපි පස්සේ ගැන වැඩි දුර කතා කරමු. ටිකක් මේක අපි පොඩ්ඩක් polish වුණාට පස්සේ අපේ C language එක right. එතකොට ඊට පස්සේ මෙතන int main කියලා ගන්නවා. ආට ඇතුළේ වුණ void කියලා දාන්න පුළුවන්. නැති වුණා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ දෙයට curly braces on කරලා අන්තිමට අපි return 0 එකක් අනිවාර්යෙන් දා ගන්නවා right. හරි. එතකොට ඇයි මෙහෙම ලියන්නේ කියන එක දැනට හිතන්න අවශ්‍ය නැහැ. ඒක අපිට ඉදිරියේදී ඔයාලට මේ ඒක තේරෙයි ඇයි එහෙම ලියන්නේ කියලා right. functions වලට එහෙම අපි යද්දි ඒ දේවල් තේරෙයි right. ඒවා අපිට ඉස්සරහදී කතා කරන්න තියෙනවා. එතකොට මේකෙදී අපිට ඇත්තටම කතා කරන්න ඕන variable එකක් කියන්නේ මොකක්ද සහ මේ data types මොනවද අපි මෙතන use කරන right. එතකොට variable එකක් කියලා කියන්නේ යාට පුළුවන් යම්කිසි data එකක් store කරලා තියන්න. අපි හිතමු x සමානයි 5 කියලා අපි ලියනවා. හරිද? x සමානයි 5 කියලා ලිව්වොත් මේ x කියන මේක variable එක right. x කියන variable එක අපි 5 කියන සංඛ්‍යාව store කරලා තියෙනවා right. ඒ විදිහටම අපි y සමානයි 7.5 මේ විදිහට අපි ලියන්න පුළුවන්. ඒ කියන්නේ y ගේ අපි 7.5 කියනගේ store කරලා තියෙනවා right. හැබැයි දැන් මෙහෙම store කරලා තියන්න පුළුවන් ඒවා තමයි variables කියලා කියන්නේ right. එතකොට අපි variable එකක් use කරන්න නම් මේ C language එක ඇතුළේදී අපිට variable එක කලින් create කරලා තියාගන්න ඕන වෙනවා. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. ඒ කියන්නේ integer x කියලා මෙන්න මේ විදිහට අපි x ගියාගේ අපි y අයින් කරමු. y ගියාගේ දැනට අයින් කරමු. දැන් x අගේ 5යි කියලා දාන්න ඉස්සෙල්ලා අපි x මෙන්න මේ විදිහට හදාගෙන ඉන්න ඕන. හරිද? ඒ කියන්නේ මේකට කියන්නේ අපි variable එක declare කරනවා කියලා. ඒ කියන්නේ integer type variable එකක් අපි declare කරලා දෙනවා. එයාගේ නම x right. ඕක තමයි මෙතන අදහස. එතකොට ඔයා බලන්න ඉතින් මොකද්ද මේ integer කියන්නේ කියලා. right. අපි යමු data types ගැන කතා කරන්න දැන්. එතකොට මේ variable උයි data types තුයි එකට බද්ධ වෙලා තියෙන්නේ right. එතකොට අපි බලමු data types කියන්නේ මොනවද කියලා. data types අපිට ප්‍රධාන වශයෙන් C language එකේදී හතරක් හම්බ වෙනවා. ඒ හතර තමයි integer data type එක හම්බ වෙනවා. එතකොට යාව අපි ලියන්නේ int විදියට right. එතකොට මෙතන ලිව්වේ right integer. ඒ වගේම අපිට හම්බ වෙනවා float. හරිද? float අපි ලියන්නේ float කියලාමයි. හරිද? එතකොට දැන් integer එකට උදාහරණයක් දුන්නොත් ඕනම නිකිල සංඛ්‍යාව right. ඒක දන්නේ නිකිලා රෙන් නිකිලක් වෙන්න පුළුවන් කිසි ප්‍රශ්න නැහැ. ඔක ඕනම නිකිල සංඛ්‍යාව. හැබැයි දශම සංඛ්‍යා නෙමෙයි. හරිද? like example එකක් දුන්නොත් 5 7 ඍණ 9 බිංදුව ඒ වගේ examples අපිට දෙන්න පුළුවන් right. එතකොට අපි float වලට ගියොත් float කියන ඒවට අපිට ගන්න පුළුවන් examples විදියට දශම සංඛ්‍යා right. integers නෝනේ දශම සංඛ්‍යා අපි හිතමු 5.2 4.12 right. මේ විදිහට අපිට ඍණ 6.57 මේ විදිහට අපිට ඕනම දශම සංඛ්‍යාවක් ගන්න පුළුවන් float කියන data type එකට අදාළව right. ඊට පස්සේ තව data type එකක් තියෙනවා double කියලා. double කියලා කියන්නේ ඒක අපි ලියන්නේ double කියලාමයි right. එතකොට අපි ඒක program එකේදී use වෙන්නේ double කියලාමයි. integer කියන එක විතරයි අපි මෙමය int කියලා use කරන එක පොඩ්ඩක් කැටි කරලා right. ඊට පස්සේ මේකට අපි example එකක් ගත්තොත් double කියන එකත් float ම තමයි. හැබැයි
එයාගේ දශම ස්ථාන එයාට කියන්නේ තියාගන්න පුළුවන් දශම ස්ථාන ගන්න වැඩි. දැන් මේකේ ෆ්ලෝට් කියන එකේ ඇත්තටම එයාට තියාගන්න පුළුවන් දශම ස්ථාන 6යි. හරිද? මේ විදියට. එතකොට මෙතන දශම ස්ථාන 6යිනේ තියෙන්නේ. මේ විදිහට තමයි මෙයාට ස්ටෝර් කරගන්න පුළුවන් data එක. හැබැයි අපිට සමහර අවස්ථාවලදී අපිට ප්‍රෝග්‍රෑම් ලියද්දී සමහර අවස්ථාවලදී ඕන වෙනවා. ඒ කියන්නේ දශම ප්‍රමාණය දශම ස්ථාන ප්‍රමාණය ගොඩක් ඕන වෙන අවස්ථා. කියන්නේ සාමාන්‍යයෙන් අපි සයන්ටිෆික් කැල්කියුලේෂන් එකක් ගමු. ඒ වගේ වෙලාවකදී අපිට සමහර වෙලාවට ඕන වෙනවා ගොඩාක් දශම ස්ථාන තියෙන එකක්. හරිද? හරිම උත්තරයක් ගන්න. එතකොට මෙයාට දශම ස්ථාන 6කට වඩා වැඩි ප්‍රමාණයක් තියාගන්න පුළුවන් ඩබල් කියන වේරියබල් එකට. ඒ වගේ මේක ඩිපෙන්ඩ් වෙනවා වගේ කම්පියුටර් එකේ සිස්ටම් එකක් මත. රයිට්? එතකොට දැන් අපි හිතමු මෙහෙම 5.6. ඔය විදිහට ටික ලොකු දශම ස්ථාන වැඩි ප්‍රමාණයක් තියාගන්න ඕන නම් අපි ඒකට යූස් කරන්නේ ඩබල් කියන වේරියබල් එක. රයිට්? හරිද? ඊට පස්සේ තව තියෙනවා වේරියබල් වර්ගය. ඒ තමයි characters. right? එතකොට characters කියලා කියන්නේ අපි යොදා ගන්න අකුරු. right? ඒක අපි ලියන්නේ චා කියලා. right? sorry චා නෙමෙයි කා. එතකොට characters කියන එකෙන් කැඩිලා නැන්නේ CHAR අපි. එතකොට අපි අර පුරුදු වෙලා තියෙන්නේ මේක ස්පෙල් කරන්න චා කියලා. right? චා නෙමෙයි. ඔක එතනම character කියන එකේ මුල් ලිකනම කෑ කියලා වෙන්නේ කැර් කියලා වෙන්නේ. එහෙම අපි චා කියලා යූස් කරමු. මේක අපිට ලේසියිනේ. right? එතකොට මේක මේ චා කියන data type එක තමයි. right? ඊට පස්සේ අපි ඒකට example එකක් දුන්නොත් ඒකට එක symbol එකක්, ඒ කියන්නේ එක මොකක් හරි දෙයක් එන්නේ. ඒ කියන්නේ අපි A අකුරක් දෙන්න පුළුවන්. නැත්නම් capital A අකුරක්, capital B අකුරක්. right? ඒ වගේ මේකට දෙකක් එන්න බෑ. හරිද? මේ විදිහට දෙකක් එන්න බෑ. මොකද මේක character එකක්නේ. එකයි අනිවාර්යෙන් එන්න පුළුවන්. right? එතකොට මේකට ආට ඕනනම් මේ විදිය ඕනනම් මාක් එකක් එන්න පුළුවන්. right? anything. හරිද? ඕනම දෙයක්. ඕන එකට ප්ලස් මාක් එකක් එන්න පුළුවන්. ඕනනම් ඒකට ඉලක්කමක් වුණත් එන්න පුළුවන්. මොකද දැන් මෙතෙන්දී ඉලක්කමක් අහම මේක මේක මේ කැරක්ටර් එකක් බවට පත් වෙනවා. හරිද? එතකොට මේක ඉන්ටිජර් එකක් නෙමෙයි. මෙතන 9 කියන එක. මේක මෙහෙම quotations mark ඇතුලේ ආවහම ඒක කැරක්ටර් වේරියබල් එකක් විදියට නම් සේව් කරලා තියෙන්නෙත් එයා කැරක්ටර් එකක් බවට පත් වෙනවා. මෙතන 9 කියන එක ඉන්ටිජර් එකක් නෙමෙයි මෙතෙන්දී. right? ඒක හරියට මේව කරගන්න. right? එතකොට ඔන්න ඔය හතර තමයි තියෙන්නේ. මෙතනින් අපිට ගොඩාක්ම වැදගත් වෙන්නේ දැන් මේ මුල් ටිකට integer and floats තමයි. හරිද? ඒ කියන්නේ නිකල සංඛ්‍යයි දශම සංඛ්‍යයි. right? ඊට පස්සේ character කියන එකත් අපිට ඉදිරියේදී ඕන වෙයි. ඊට පස්සේ double කියන එක සමහර තැන්වලදී දෙයි. හැබැයි ඒක මේ ගොඩාක් වෙලාවට ඒ දෙන්නේ නැහැ. right? එතකොට data types ගැන අදහසක් ඇති කියලා දැන් ඇති කියලා මම හිතනවා. එතකොට දැන් මෙතෙන්දී අපි x කියලා variable එකක් හදලා ඉන්නවා මුලින් මෙතෙන්දී integer x කියලා variable එකක් හදනවා. හරිද? ඊට පස්සේ අපිට අපි x ට 5 කියන අගය දෙනවා. right? x ට 5 කියන අගය දුන්නා. right? අපි දැන් බලමු කොහොමද මේ variable එක තියෙන value එකක් කොහොමද අපි output කරගන්නේ කියලා. ඒ කියන්නේ printf function එකකින් කොහොමද අපි මේක print කරගන්නේ කියලා. right? එතකොට මම printf function එක මෙහෙම දාලා ඒක අපි දාමු the value of x is කියලා දාලා ඊට පස්සේ අපිට x ගේ අගය මෙතෙන්ට print කරන්න ඕන නම් අපි variable එක print කරද්දී අපිට මෙන්න මේ method එක use කරන්න වෙනවා. හරිද? ඒ කියන්නේ අපිට format specifier කියන එක මෙතන use කරන්න. ඒ කියන්නේ මේ දැන් integer variable එක integer data type එක format specifier එක තමයි percentile d කියලා කියන්නේ. හරිද? ඒක තමයි අපිට යොදා ගන්න වෙන්නේ. ඊට පස්සේ අපි double quotations mark වලින් එළියේ කමාවක් දාලා අපි variable එක ලියනවා මොකක්ද කියලා. ඒ කියන්නේ අපි මෙතෙන්දී use කරේ x. right? ඒ කියන්නේ මෙතන මේ variable එකට assign වෙලා තියෙන value එක තමයි මෙන්න මේ percentile d කියන එක ගාව print වෙන්නේ. හරිද? එතකොට මේ prototype එක හොඳට ඔලුවට දාගන්න මේක පට්ට වැදගත් වෙනවා අපි දේවල් output කරද්දි. right? එතකොට අපි මේක try කරලා බලමු දැන් කොහොමද මේකේ output එක එන්නේ කියලා. right? එතකොට මම මේක compile දෙනවා. compile දුන්නාම අපිට එනවා මේක save කරන්න කියලා. එතකොට මම මෙතනින් C select කරලා මම මෙතනින් මම දෙනවා simple3 කියලා simple3.c කියලා දෙන්නා. right? හරි අපේ program එක compile වුණා. එතකොට errors නෑ මොකුත්. මම ඊට පස්සේ run දෙන්නම්.
හරි. එතකොට ඔයාලට මෙතන පේනවා the value of x is 5 කියලා වැටලා තියෙනවා. හරිද? අපි දුන්න value එක x ගියාගේ 5යිනේ. right. එතකොට මෙන්න මේ විදිහට තමයි C language එකේදී printf එකක් අපි printf එකක් ඇතුලේ අපි variable එක value එකක් use කරන්නේ. හරිද? right. ඊට පස්සේ අපි බලමු float value එකකුත් මේකට මේව කරගන්න විදිය. එතකොට අපි float කියලා දාලා y කියලා දෙමු. float කියලා දාලා y කියලා දෙනවා. ඔයාලට ඕන මේ දැන් variable එක declare කරන තැනම ඒකට value එකක් assign කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට අපි හිතමු 3.5 ඔය විදිහට value එකක් අපිට assign කරන්න පුළුවන් මේ variable එක අපි declare කරන තැනම. right. එහෙම කරත් ප්‍රශ්නයක් නැහැ. හරිද? එතකොට අපි දැන් බලමු y ගියගේ print කරගන්න. එතකොට printf මම දෙන්න the value of y is කියලා percentile එතකොට දෙන්න ඕන f අකුර. හරිද? දැන් මේකේ float එක format specify එක percentile f වෙන්නේ. හරිද? එතකොට ඒක එතන f use කරන්නේ. හැබැයි මෙතන use වෙන්නේ d අකුර. right. integer එකකට d අකුර use වෙන්නේ. right. ඊට පස්සේ මම මෙතන y කියලා දෙන්න අපේ variable එකේ එකනේ. right. එතකොට දැන් මෙතන අපිට මෙයාව new line එකකට ගෙනියන්න බැරි වුණා. අපි ඒක දැන් එකපාර output එක බලමු ඉස්සෙල්ලා. එතකොට අපිට මේ විදිහට තමයි ආවේ. දැන් මෙතන අපේ sentences දෙක කැඩිලා නැහැ. හරිද? ඒ කියන්නේ අපි new line එකක් දෙන්න බැරි වුණානේ. අපි new line එකක් දෙමු. මෙතන new line එක දුන්නාම හරි අපිට. right. backslash එකත් එක්ක end දුන්නා. එතකොට new line එකට වැටෙනවා. right. දැන් අපි compile and run දෙමු. එතකොට ආඩ බලා ගන්න පුළුවන් මේක sentences දෙකකට ඇවිල්ලා තියෙනවා. right. lines දෙකකට ඇවිල්ලා තියෙනවා. එතකොට ආඩ මෙතන පේනවා ඇති මෙතන මේ දශම ස්ථාන 6කට උත්තරේ ඇවිල්ලා තියෙනවා. මේ ඒක ඇවිල්ලා තියෙන්නේ අපි float විදියට මේ data type එක use කරපු නිසා මේ y කියන variable එක save කරන්න. right. හරි. එතකොට ඔහොම තමයි අපි printf එක use කරගන්නේ variable එකේ තියෙන value එකක් output කරගන්න. right. එතකොට අපි දැන් මෙතෙන්දී ඊට පස්සේ අපි x ගේ අගය අපි ඍණ 9 කරනවා කියලා හිතමු ඊට පස්සේ පෙළි. හරිද? එහෙම කරාම x ගේ අගය දැන් අපිට output වෙන්නේ මේ අපි අන්තිමට දුන්න අගය තමයි output වෙන්නේ. මොකද දැන් මේ පෙළි ටික මෙහෙම යා කියවගෙන යනකොට ඉස්සෙල්ලා x ගේ අගය 5 වෙනවා. හරිද? ඊට පස්සේ x ගේ අගය ඍණ 9 කරනවානේ. right. එතකොට x ගේ අගය 5 කියන එක අයින් වෙනවා මේ පෙළියෙන් පස්සේ. මේ පෙළියෙන් පස්සේ x ගේ අගය 5 කියන එක අයින් වෙනවා. ඊට පස්සේ x ගේ අගය ඍණ 9 කියන එක තමයි තියෙන්නේ. එතකොට ඍණ 9 තමයි දැන් මෙතෙන්ට එන්නේ. right. අපි දැන් බලමු අපේ output එක වෙන්න ඕනේ x ගේ අගය ඍණ 9 අනිත් අගය මේ විදිහටම තියෙනවා. right. right. ඔයාලට output එක බලා ගන්න පුළුවන්. එතකොට අපේ x ගේ අගය ඍණ 9ක් වුණා. හරිද? ඒ කියන්නේ අන්තිමට දීලා තියෙන value එක තමයි එතෙන්ට එන්නේ. හරිද? දැන් හැබැයි අපි මෙහෙම කරමු. මෙතනින් printf එකක් දැම්මොත්. right. එතකොට පළවෙනි එකේ print වෙන්නේ x ගේ අගය 5යි කියලා. ඊට පස්සේ එකේ print වෙන x ගේ අගය 9යි කියලා. ඍණ 9යි කියලා. right. අපි ඒකත් output කරලා බලමු. එතකොට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් value එක මුලින් x ගේ අගය 5යි ඊට පස්සේ ඍණ 9යි. right. හරි. ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න ඕන මෙතන අපිට float එකේ අපි දැන් float එක output කරද්දී අපි හිතමු මෙතන දශම ස්ථාන 3ක් අපිට ඕනේ නැහැ output කරන්න. අපි හිතමු අපිට දශම ස්ථාන 2කට විතරයි output කරන්න ඕන. එතකොට ඔයාලට use කරන්න පුළුවන් මෙන්න මේ f එකට කලින්. හරිද? percentage mark එකට එහා පැත්තේ. හැබැයි f එකට කලින් ඔයාලට පුළුවන් දශම තිතක් තියලා කොච්චර දශම ස්ථාන ප්‍රමාණයක් ඔයාලට ඕනද කියලා එතන දාන්න. අපි හිතමු අපිට දශම ස්ථාන 2යි ඕන කියලා. මම එතකොට දෙනවා දශම 2ක් කියලා. හරිද? දශම 2ක් කියලා දුන්නා. එතකොට අපිට output වෙන්නේ දශම ස්ථාන 2යි. right. right. ඔයාලට බලා ගන්න පුළුවන් 3.65 කියලා තමයි අපේ අන්තිම output එක ආවේ. හරිද? එතකොට ඒකත් මතක තියාගන්න. right. ඊට පස්සේ අපි බලමු කොහොමද මෙන්න මේ වගේ එකක් වැඩ කරන්න කියලා. දැන් අපි මේ දෙක අයින් කරමු. හරිද? මම x float කියන එකත් අයින් කරා. මම integer එකත් එක්කම වැඩ කරන්න යනවා. ඒ වගේම ඔයාලට තව පොඩි විශේෂ දෙයක් කියනවා best practices වෙන්න මේකේ
අපි මොකක් හරි variable එකක් create කරාම ඒක number ඒ කියන්නේ integer හෝ float නම් ඒකට create කරන වෙලාවෙම 0 assign කරන්න පුළුවන් නම් ඒක ටිකක් quality right ඒ කියන්නේ ඒක ඒ කියන්නේ low එකක් නෙමෙයි හැබැයි එහෙම කරන්න පුළුවන් නම් නිකන් අර වැඩ දන්නා වගේ බවක් පේනවා වගේ කෝඩ් එකේ right ඒක නිසා ඒ වගේ දෙයක් use කරන්න ඒක හොඳයි මුලින් x ට බිංදුව ආදේශ කරගන්න එක මොකද අපි මේම දැන් x කියන variable එකක් හැදුව ගමන් එයාට ඇත්තටම C compiler එකෙන් මේ garbage value එකක් දෙනවා එයාට. ඒ කියන්නේ මොකක් හරි value එකක්. හරිද? අපි දන්නේ එයාගේ එක. මොකක් හරි value එකක් x ට දෙනවා. හරිද? එහෙම දෙන්නේ නැතිව අපිට ඕන එයාට 0 assign කරගන්න පුළුවන් first time එකේම. හරිද? එහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන values ඒකට add කරගන්න පුළුවන්. right? හරි. එතකොට අපි හිතමු මෙන්න මෙහෙම එකක් තිබුණා. x සමානයි මෙහෙම හිතමු x සමානයි x ධන 1 කියලා එකක් තිබුණා. හරිද? right. එතකොට මේකේ මොකක්ද කියන්නේ මේ x සමාන x ධන 1 කියන එකේ. සමහර වෙලාවට මේක confused වෙනවා මේ මොකද්ද මේ කියන්නේ කියලා මේ මොකද x සමාන වෙන්නේ කොහොමද x ධන 1 කියන එකට? නෑ එහෙම එකක් නෙමෙයි මෙතන කියන්නේ. මෙතන කියන්නේ ඇත්තටම දැන් මෙතන අන්තිමට එද්දි x ගියගේ 5යිනේ. ඒ 5 තමයි මෙතෙන්ට ආදේශ වෙන්නේ. හරිද? ඇත්තටම වෙන්නේ මෙතන මේ 5 ඇවිල්ලා මෙතෙන්ට ආදේශ වෙනවා. ඒ කියන්නේ මෙහෙම 5 වෙනවා. 5 ධන 1 වෙලා මෙතන 6 කියන එක ආදේශ වෙන එක තමයි උතන වෙන්නේ. හරිද? ඒ කියන්නේ x සමාන x ධන 1 කියන එකෙන් වෙන්නේ මේ 5 මෙතෙන්ට ඇවිල්ලා 5ට එකක් එකතු වෙලා අන්තිමට ආයි x ගෙම සේව් වෙනවා. හරිද? ඒක තමයි උතන වෙන්නේ. right ඒ කියන්නේ ඇත්තටම මෙන්න මේ වගේ ප්‍රකාශනයක් තිබ්බහම ඔයා මතක තියාගන්න ඕන දකුණේ ඉඳන් වමට දත්ත ගන්නවා කියලා. හරිද? ඒ කියන්නේ මේ පැත්තෙන් පටන්ගෙන ඒ පැත්තේ දේවල් ටික කරලා ඉවරලා තමයි වම් පැත්තේ ගිහිල්ලා ඒ යගේ සේව් වෙන්නේ. හරිද? ඒකට කියනවා දකුණෙන් වමට දත්ත ගන්නවා කියලා. right එතකොට ඒකත් හොඳට මේ ඔලුවට දාගන්න. එතකොට මෙතන 5යි නගය. එතකොට මෙතන 5යි 5ට එකක් එකතු නම් 6යි. ඒ 6 ගිහිල්ලා මෙයාගේ සේව් වෙනවා. හරිද? ඊට පස්සේ අපිට අවුට්පුට් වෙන්න ඕන 6 කියන ඉලක්කම right. අපි බලමු. right අපිට බලා ගන්න පුළුවන් the value of x is 6 කියලා පෙන්නනවා. right හරි. එතකොට ඔය විශේෂ දේවල් ටික තමයි අපිට මේ කතා කරන් තිබුණේ. ඊටාම වටින දේවල් ටික මෙන්න මේකෙම හරි අවබෝධයක් තියෙන්න ඕන කොහොමද වෙන්නේ කියලා. නැත්තම් සමහරවිට ප්‍රෝග්‍රෑමින් කලින් කරලා නැති ළමයෙක් මේ මැත්ස් විතරක් දන්න කෙනෙක් බැලුවොත් කොහොමද මෙහෙම වෙන්නේ? x සමාන x ගියගේ x ධන එකට සමාන වෙන්නේ නේද? යන්නේ නේ බිංදුව සමාන 1 කියලා කිව්වා වගේ වැඩක් වගේ වෙනවනේ. right එතකොට මේකෙදි වෙන්නේ එහෙම දෙයක් නෙමෙයි. සමානද කියලා බලන එක නෙමෙයි. අතරම වෙන්නේ මේ පැත්ත වෙලා ඒ අගය මෙයාගේ සේව් වෙන එක තමයි වෙන්නේ. right දකුණු පැත්තේ වැඩ ටික කරලා වම් පැත්තට ගිහිල්ලා ඒ අගය සේව් කරන එක තමයි අතන වෙන්නේ. right මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඒ වගේම printf එකක් use කරලා variable එකක තියෙන value එකක් output කරගන්න කොහොමද කියලා පැහැදිලි ඇති කියලා හිතනවා. right අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. thank you for the watching. ඒ වගේම channel එක subscribe කරන්න, යාළුවන්ට බලන්න, share කරන්න. bye.